ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අද මම ඔයාලට ගෙනාවේ මේ දවස්වල ගොඩක් ජනප්‍රිය ෆොටෝ එකක් එඩිට් කරගන්න විදිහ. ඔයාලට ෆෝන් එකකින් ෆොටෝ එක එඩිට් කරගන්න පුළුවන්. මේ වැඩේට PixelLab App එකයි පොඩි ෆයිල් එකක ඕනේ. මම ඒ හැම එකකම ලින්ක් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් වල දාන්නම්. මුලින් PixelLab App එක ඕපන් කරගෙන වීඩියෝ එකේ විදිහට කළු පාට පසුබිමක් තෝරගන්න. මේකේ තියෙන ටෙක්ස්ට් එක ඩිලීට් කරගන්න. ඊට පස්සේ පින්තූරයේ සයිස් එකට YouTube thumbnail කියන එක සිලෙක්ට් කරන්න. දැන් උඩ තියෙන ධන ලකුණ ඔබලා ගැලරි කියන එක සිලෙක්ට් කරලා ඔයා කැමති පින්තූරයක් ඇඩ් කරගන්න. දකුණු පැත්තේ තියෙන ඉරේස් කලර් කියන එක ඔබලා ඔයාලට පුළුවන් පසුබිම අයින් කරගන්න. දැන් මම හදන්නේ මේ හදාගත්ත පින්තූරයට ෆ්‍රේම් එකක් දාගන්න. දැන් මම ටෙක්ස්ට් එකක් ලියන්නයි හදන්නේ. ඔයාලට පුළුවන් කැමති එකක් ලියාගන්න.
හදපු පින්තූරය සේව් කරගන්න කලින් පසුබිම විනිවිද කරගන්න ඕනි. ඔයාලා Chrome browser එක ඕපන් කරගෙන photopea.com කියන ඔයාලා Chrome browser එක ඕපන් කරගෙන photopea.com කියන වෙබ්සයිට් එකට යන්න. වම් පැත්තේ කෙළවරේ තියෙන ෆයිල් කියන එක සිලෙක්ට් කරලා ඕපන් කියන එක සිලෙක්ට් කරලා ඔයා අර ඩවුන්ලෝඩ් කරගත්ත paper logo mockup ෆයිල් එක ඇඩ් කරගන්න. හරි දැන් මේක ඇදුනාට පස්සේ layer කියන එක සිලෙක්ට් කරලා smart object කියන එක සිලෙක්ට් කරලා open කියන එක සිලෙක්ට් කරගන්න. හරි දැන් ආයෙම වම් පැත්තේ උඩ තියෙන file කියන එක සිලෙක්ට් කරලා open and replace කියන එක සිලෙක්ට් කරලා ඔයා අර හදාගත්ත පින්තූරය ඇඩ් කරගන්න. මේ විදිහට හදපු පින්තූරය ඇඩ් කරගන්න හදනකොට ආයෙම වෙබ්සයිට් එකේ මුලට ආවොත් ඔයාලගේ ෆෝන් එක රීස්ටාර්ට් කරලා ආපහු මුල ඉඳන් කරන්න. දැන් පින්තූරයේ සයිස් එක එහෙම ටිකක් වැඩි කරගෙන ගානකට මැද්දට වගේ වෙන්න හදාගන්න. දකුණු පැත්තේ තියෙන layer icon එක ඔබලා ඒකෙන් යට තියෙන layer එක delete කරගන්න අපි හදාගත්ත layer එක විතරක් තියෙන්නේ. දැන් ආයෙම file කියන එක select කරලා save smart object කියන එක ඔබන්න. දැන් වීඩියෝ එකේ පෙන්වන තැන ඔබලා ටික වෙලාවක් ඉන්න පින්තූරය හැදෙනකන්. ඔයාලට පේනවනේ ලස්සනට අපේ පින්තූරය හරියට කඩදාසියක ඇදපු එකක් වගේ හැදිලා තියෙනවා. දැන් ආයෙම ෆයිල් සිලෙක්ට් කරලා export as සිලෙක්ට් කරලා jpg කියන එක සිලෙක්ට් කරන්න. දැන් quality එක 100% කරගෙන ඔයාලගේ පින්තූරය save කියන එක ඔබලා gallery එකට save කරගන්න.